මරණය කියන්නේ ඕනෑම ජීවියෙක්ට උරුම ස්ථීර අවසානය වුණත් සමහර අවස්ථාවලදී හැමෝම පුදුමයට පත් කරමින් මලවුන් නැවත අවදි වූ අවස්ථා ලෝපුරා වාර්තා වෙලා තියෙනවා. ඉතින් Tamanගේම අවමංගල උත්සවය දිහා බලන් හිටපු මිනිස්සු වගේම මිනි පෙට්ටියේ ඇතුළතදී පණ ආපු මිනිස්සු සම්බන්ධව සත්‍ය සිදුවීම් පෙළක් ගැනයි අද අපේ කතාව. අංක 10 සති දෙකක සහනය. මේ කියන්න යන්නේ මිසිසිපි වල ජීවත් වෙච්ච වෝල්ටර් විලියම්ස් ගැන. ඔහුට ඒ වෙද්දී වයස අවුරුදු 78ක් වෙනවා. ඔහු හරිම සරල විදිහකට මිය ගිය බවක් තමයි පේන්න තිබුණේ. වෛද්‍ය පරීක්ෂකවරයා ඔහු මිය ගිය බව තහවුරු කරලා තිබුණාට පස්සේ ඔහුව මෘත ශරීර බෑගයක දාලා ප්‍රාදේශීය මල් ශාලාවකට අරගෙන ගිහින් තිබුණා. අවමංගල කටයුතු වලට සිරුර සකස් කරන්න එම්බාම් කරන කාමරයට අරගෙන යනකම්ම කිසිම වෙනසක් මේ වෝල්ටර්ගේ තිබිලා නැහැ. ඒත් සිරුර නරක් නොවි තබා ගන්න යොදා ගන්න රසායනික ද්‍රව්‍ය ඇතුළු කරන කාමරයට අරගෙන යනකොට ඒකේ හිටපු සේවකයා වෝල්ටර්ගේ කකුල හෙලවෙන හැටි දැකලා තියෙනවා. මේක දැනුම් දුන්නට පස්සේ මරණ පරීක්ෂකවරයා මේ සිද්ධියෙන් පුදුමයටපත් වුණා වගේම සිද්ධ වෙන්නේ මොකක්ද කියලා ඊටාම් සමීපව නිරීක්ෂණය කළා. එතකොට ඔහු දැක්කා වෝල්ටර් හුස්ම ගන්න බව. ඔහු පන පිටින් හිටියා. ඇත්තටම ඔහු ඒ වෙනකොටත් ජීවතුන් අතර. වෝල්ටර්ගේ මරණය සාමාන්‍ය මිනිසුන් විතරක් නෙවෙයි, ඔහු මියගිය බව ප්‍රකාශයට පත් කරපු වෛද්‍යකාර්ය මණ්ඩලය පවා රැවටීමට සමත් වුණා. මෘත ශරීර බෑගයක දාලා ප්‍රවාහනය කරනකොටත් හුස්ම හිර නොවී බේරෙන්නත් අන්තිමේදී යම් උත්තේජනයක් නිසා අවදි වෙන්නත් ඔහු වාසනාවන්ත වුණා. නමුත් අවාසනාවකට වෝල්ටර් ගාව ඒ වාසනාව වැඩි කාලයක් රැඳුනේ නැහැ. සති දෙකකට පස්සේ ඔහු ඇත්තටම මිය ගියා. මේ පාර නම් එයා ඇත්තටම මිය ගිහින්ද කියලා පවුලේ අය වුණු අපි දෙපාරක්ම පරීක්ෂා කරලා බැලුවා. කියලා තමා වෝල්ටර්ගේ බෑනනුවන් මේ ගැන කියලා තිබුණේ. අංක 9 අනන්‍යතාවය මාරුවීම. ගිල්බර්ටෝ අරවුජෝ තමන්ගේ සේවා ස්ථානයේදී සිදුවෙච්ච දරුණු ප්‍රහාරයකින් මිය ගියා කියලා දැනුම් දෙනවා. ඔහුගේ සහෝදරයාත් ඇවිත් මේ මිය ගියේ ගිල්බර්ටෝ බවට හඳුනා ගන්නවා. ඒ අනුව අවමංගල්‍යයක් සූදානම් කරලා පවුලේ සියලු දෙනා දේහයට අවසන් ගෞරව කරමින් අඬමින් සිටිනවා. ඒත් එකපාරටම ගිල්බර්ටෝ ඒ නිවසේ දොරකඩට පැමිණෙනවා. තමන් පණ පිටින් ඉඳිද්දී තමන්ගේ සමීපතමයෝ හැමෝම තමා ගැන මේ තරම් ශෝක වෙන්නේ ඇයි කියලා ඔහු කල්පනා කරනවා. ඔහුගේ සහෝදරයා විසින්ම ගිල්බර්ටෝ මිය ගිය බව සාතික කළාම ගිල්බර්ටෝ තාමත් ජීවතුන් අතර ඉන්න එක හරිම ව්‍යාකූල දෙයක්. ඉතින් ඇත්තටම ඒක වෙලා තිබුණේ මේ විදියටයි. ගිල්බර්ටෝ වැඩ කළේ වාහන සෝදන ස්ථානයක. එතනදී පුද්ගලයෙක් ඝාතනය වෙලා තිබුණා. ඒ මියගිය පුද්ගලයා අහඹු විදියට ගිල්බර්ටෝට ඊටාම සමාන පෙනුමක් ඇති කෙනෙක්. ඔහුගේ සහෝදරයා ගිල්බර්ටෝ මියගිය බව හිතුවේ අන්න ඒ නිසා. නමුත් කෙනෙක්ට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් ඔහු Tamanගේ සහෝදරයාට කොයිතරම් සමීපද කියලා. මොකද මේ මියගිය පුද්ගලයා Tamanගේ සහෝදරයා නෙවෙයි, ඔහුගේ පෙනුමට සමාන පෙනුමක් තියෙන වෙනත් කෙනෙක් බව හඳුන ගන්න ඔහුට හැකියාව තිබිය යුතුව තිබුණා. නමුත් අවාසනාවකට ඔහුට එය බැරි වුණා. අංක 8 වැරදී ගිය කුලී ඝාතනය. නොයලා රුකුන්ඩෝ කියන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචිකාරියක්. එදා ඇය Tamanගේ සුළු මවගේ අවමංගල උත්සවයට සහභාගී වෙන ගමනේ හිටියේ. නමුත් ඒ අතරේ තවත් දෙයක් සූදානම් වෙමින් තිබුණා. ඒ දේවල් සූදානම් කරපු විදියට සිදු වුණා නම් නොයලාගේ ජීවිතෙත් එතනින්ම කෙලවර වෙනවා. නොයලාගේ සැමියා ඇයව මරා දමන්න තීරණය කරගෙනයි හිටියේ. නමුත් ඔහුට තනියම කරගන්න නොහැකි වෙච්ච හින්දා ඔහු ඒ සඳහා කුලී ඝාතකයන් පිරිසක් යොදවනවා. ඇය ඇගේ සුළු මවගේ අවමංගල උත්සවය සිදුවෙන ස්ථානයේ ඉන්නකොට කුලී ඝාතකයන් ඇයව පැහැර ගන්නවා. නොයලාගේ වාසනාවට මේ කුලී ඝාතකයන් විශ්වාසවන්ත පිරිසක්. ඒ කියන්නේ Tamanව කුලියට ගත්තේ නොයලාගේ සැමියා බව ඔවුන් තේරුම් ගන්නවා. ඔහු වෙනුවෙන් ඇයව මරා දමන්න ඝාතකයන්ට අවශ්‍ය වුණේ නැහැ. ඒ නිසා ඔවුන් නොයලව නිදහස් කළා. නමුත් ඇගේ සැමියා මේ බව දැනගෙන හිටියේ නැහැ. වැඩේ සාර්ථක වූ බවත් මේ වෙද්දී නොයලා ජීවතුන් අතර නැති බවත් ඔහු විශ්වාස කළා. ඒ වගේම ඔහු ඇගේ වියෝව ගැන දුක් වෙන බව පෙන්වන්න අවමංගල උත්සවයක් පවා සංවිධානය කළා. නමුත් නොයලා එතනට ඇවිත් රැස් වෙලා සිටි අයට පෙනෙන්නට ඔහුගේ මිනිමෙරුම් උපක්‍රමය ගැන චෝදනා කළා. එහි ප්‍රතිඵලයක් විදියට ඔහුට වසර 9ක සිරදඬුවමක් නියම වුණා. අංක 7 ව්‍යාජ අවමංගල්‍ය. පුද්ගලයෙක් ජීවත්ව ඉන්න කාලෙදී
වැඩි පිරිසකට හොඳ බලපෑමක් කරලා තියෙනවා නම් ඒ පුද්ගලයාගේ අවමංගල්‍යයට වැඩි පිරිසක් පැමිණෙනවා කියලා සාමාන්‍යයෙන් ගොඩක් දෙනා විශ්වාස කරන කරුණක්. ඉතින් ෂං ඩියන් කියන 66 හැවිරිදි චීන ජාතිකයාට තමන්ගේ ජීවිතයේදී මිනිසුන්ට කොයිතරම් බලපෑමක් කරලා තියෙනවද කියලා දැනගන්න කුතුහලයක් ඇති වෙනවා. ඒ නිසා ඔහු තමන්ගේම අවමංගල උත්සවය ව්‍යාජ ලෙස සංවිධානය කරන්න තීරණය කරනවා. ඔහුගේ මේ ක්‍රියාව ආත්මාර්ථකාමීත්වයක් විදිහට සලකලා දොස් පවරන්න ඇතමෙක්ට පුළුවන්. ඒත් මේකේ තවත් දෙයක් තියෙනවා. චීන සංස්කෘතියට අනුව මියගිය අයට විවිධ අවශ්‍යතා ඇති බවත් ඒ අවශ්‍යතා ඉටු වෙන බව සහතික කරගන්න ඔවුන්ගේ සොහොන් වෙත නිතිපතා පැමිණිය යුතු බවටත් විශ්වාසයක් තියෙනවා. ඉතින් මේ ෂං ඩියන්ටත් අවශ්‍ය උනේ Tamanගේ අවමංගලයට පැමිණෙන අය මාර්ගයෙන් ඒ අවශ්‍යතා ඉටු වෙනවද කියලා බලන්න. ඔහුට සතුටු වෙන්න පුළුවන් කාරණේ නම් ඔහු බලාපොරොත්තු වුණ 40 දෙනෙක්ම පැමිණීමයි. ඒ වගේම මියගිය පුද්ගලයාට අවසන් ගෞරව දක්වන්න තවත් 100 ගණන් පිරිස පැමිණ සිටීමයි. කොහොම වුණත් මේ සම්බන්ධව එක් ගැටලුවක් තිබුණා. ඒ නොපැමිණි පිරිසයි. ඔහුගේ නෑදෑයින් සහ හිතමිතුරන් 20 දෙනෙක් පමණ ඔහුගේ එම ව්‍යාජ අවමංගලයට පැමිණ සිටියේ නැහැ. මගේම නෑදෑයෝ සහ යාළුවෝ මෙච්චර පිරිසක් මා ගැන තැකීමක් නොකරන එක ගැන මට විශ්වාස කරන්නත් බෑ කියලා පසුව ඔහු මේ සම්බන්ධව ප්‍රකාශ කර තිබුණා. ඒ තරමක් කනගාටුදායක තත්වයක් වුණත් ඔහු තවමත් පණ පිටින් සිටින නිසා ඊළඟ වතාවේදී ඔවුන් අනිවාර්යෙන්ම පැමිණෙන බව සහතික කරගන්න ෂං ඩියන්ට දැන් ඔවුන් ගැන විශේෂයෙන් හොයා බලන්නත් පුළුවන්. අංක 6. ස්තුතිය ප්‍රකාශ කිරීමේ ව්‍යාජ අවමංගල්‍ය. Tamanගේ අවමංගල්‍යයට පැමිණෙන්නේ කවුද කියලා දැනගන්න ව්‍යාජ අවමංගල්‍යයක් සංවිධානය කරපු පුද්ගලයෙක් ගැන මම කලින් සඳහන් කළා. මේත් ඔහු වගේම තවත් පුද්ගලයෙක්. මොහු සර්බියානු ජාතික වක්පැරි. ඔහු Tamanගේම ව්‍යාජ අවමංගල්‍යයක් සංවිධානය කිරීමට තීරණය කළා. ඉතින් එය වසා දැමූ මිනි පෙට්ටියක් සහිත අවමංගල්‍යයක් වුණා. ඒ වගේම ඔහු මුළු අවමංගල උත්සවයම දුර සිට නිරීක්ෂණය කිරීමටත් තීරණය කළා. අවමංගල්‍ය කටයුතු ප්‍රමාණවත් තරම් වේලාවක් සිදු වුණා කියලා තීරණය කරාට පස්සේ ඔහු පහළට ඇවිත් තමා වෙනුවෙන් ශෝක වුණ හැමෝටම ස්තුති කළා. ඔහු ජීවතුන් අතර සිටින බව දැකීමෙන් මිනිස්සු කම්පා වුණා සහ කලබල වුණා. නමුත් කොහොම වුණත් Tamanම මේ විදිහට රැවටීම ගැන ඒ පිරිස නම් ඒ තරම් සතුටු වෙලා නැති බව තමා පැවසෙන්නේ. අංක 5. මරණය නිවාඩු දිනයක් වූ හැටි. මේ සුවිශේෂී කතාව එංගලන්තයේ හාඩ්ෆර්ඩ්ෂයර් වල බ්‍රැෆින් කියන ගම්මානයෙන් තමා වාර්තා වෙන්නේ. ඒ 1571 වසර මැතිව් වෝල් කියන ප්‍රාදේශීය ගොවියෙකු මිය ගිය බවට වාර්තා වෙනවා. ඉතින් ඔහු වෙනුවෙන් ශෝක වෙන්න මුළු ගම්මානයම රැස් වෙනවා. මිනි පෙට්ටිය භූමදානය කරන තැනට රැගෙන යන අතරතුරේදී ඒ රැගෙන ගිය අයෙක්ට අතහැරි මිනි පෙට්ටිය බිම වැටෙනවා. ඒ වෙලාවේ බිම වැටුණු මිනි පෙට්ටියෙන් සිරුර එළියට විසි වුණා වගේම මිය ගියා කියා සිතුව මැතිව් වෝල් කියන පුද්ගලයාත් පන පිටින් ඉන්නවා. ඔවුන්ට දැක ගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම ඔහු පුදුමයටත් පත් වෙනවා. මැතිව් වෝල්ගේ නැවත නැගිටීමේ කතාව වැඩි කල නොගොස් ඕල්ඩ් මෑන්ස් ඩේ එහෙමත් නැත්නම් මහලු මිනිසාගේ දිනය නමින් නිවාඩු දිනයක් පවා නම් කරන්න මිනිසුන් උනන්දු වුණා. ඒ වගේම මැතිව් වෝල් 1595 දක්වා ජීවත් වෙන්නත් වාසනාව ලැබුවා. මරණයට ඔහු අසලට ඒමට සෑහෙන කාලයක් ගත වූ බව ඔහු එමගින් ඔප්පු කර තිබුණා. අංක 4. බිෂොප්වරයා. නිකිෆොරස් ග්ලයිකස් කියන්නේ ග්‍රීසිය සේවය කරපු බිෂොප්වරයෙක්. ඔහුගේ අභාවයෙන් පස්සේ සභාව සුවිශේෂී චාරිත්‍ර වාරිත්‍ර අනුව නිසි අවමංගල්‍යයක් කිරීමට කටයුතු සූදානම් කර තිබුණා. සාමාන්‍යයෙන් මරණයක් වුණාට පස්සේ සියලු දෙනාටම දැක ගන්න සහ ශෝක වෙන්න දේහය දින දෙකක් තැන්පත් කර තිබිය යුතු වෙනවා. දෙවන දිනේදී පල්ලියේ සිටි හැමෝම කම්පනයට පත් කරමින් බිෂොප්වරයා අවදි වෙලා තිබුණා. Tamanගේ වටේ සිද්ධ වෙන්නේ මොකක්ද කියලා ඔහු ප්‍රශ්න කරන්නටත් පටන් අරන් තිබුණා. පෙනෙන විදියට ඔහු දින කිහිපයක් තිස්සේ තද නිින්දක පසු වී තිබෙනවා. මෙය සිදු වෙලා තියෙන්නේ 1896 වර්ෂයේදී. අංක 3. Tamanගේම අවමංගල්‍යයට නොපැමිණිය යුතු ආකාරය. ඕනෑම අවමංගල්‍යයකට සහභාගී වීමේදී පිළිපැදිය යුතු යම් යම් ආචාර ධර්ම තිබෙනවා. එයින් එකක් තමයි බීමත්ව හෝ මද්‍රව්‍ය භාවිතා කර නොපැමිණීම. නමුත් මියගිය පුද්ගලයාටත් එය අදාළද? ඉතින් අපි බලමු එඩිසන් විකුණාගේ කතාවත්. එඩිසන් විකුණා Tamanගේ මව් රට ඒ කියන්නේ ඉක්වදෝරයේදී අතුරුදහන් වෙනවා.
දින කිහිපයක් යනකම් ඔහු ගැන තොරතුරක් නැති නිසා ඔහු මිය ගිහින් ඇති කියලා ඔහුගේ පවුලේ අය සිතනවා. ඉන්පස්සේ මල සිරුරක් තිබෙන බව ඔවුන්ට ආරංචි වෙනවා. ඉතින් එය රියානතුරක් නිසාවෙන් මූණ හඳුනාගත නොහැකි තරම් විකෘති වී තිබෙන මල සිරුරක් වුණා. ඒ වගේම පශ්චාත් මරණ පරීක්ෂණයෙන් පස්සේ ඒ සිරුර එඩිසන්ගේ බව නිගමනය කෙරුණා. මේ බව දැනගත්තට පස්සේ එඩිසන්ගේ පවුලේ අය ඔහු වෙනුවෙන් අවමංගල්‍යයක් සංවිධානය කළා. නමුත් ඔවුන්ට මුහුණ දෙන්න උනේ බරපතලම විහිළුවකටයි. හදිස්සියෙම අවමංගල්‍ය පැවැත්වෙමින් තිබියදී එඩිසන් හොඳටම බීමත්ව එතනට කඩා වැදී තිබුණා. ඒ වගේම එතනට රැස්ව සිටි පිරිස් දැඩි ලෙස බියටපත් වී තිබුණා. සිදුවෙමින් පවතින දේ නිසා මිනිසුන් දැඩි ලෙස කලබලයටත් බියටත් පත්ව සිටියත් අන්තිමේදී ඔවුන් මල සිරුර නැවත පරීක්ෂා කර බැලුවට පස්සේ එය එඩිසන්ගේ නොවන බව තේරුම් ගත්තා. ඇත්තටම ඒ තහවුරු කිරීමට එඩිසන් බීමත්ව එතනට කඩා වැදීම තරම් වෙනත් හොඳ සාක්ෂියක් තිබුණේ නැහැ. අංක 2. මරණය, ජීවිතය සහ නැවතත් මරණය. රුසියාවේ ෆගලිව් මෙට්සුනෝගේ කතාව නැවත පණ ලැබූ කතා අතරින් වඩාත්ම අවාසනාවන්ත කතාව ලෙස කෙනෙක්ට තර්ක කරන්න පුළුවන්. 2011 වර්ෂයේදී ඇය හෘදයාබාධයකින් මියගිය බව හැම කෙනෙක්ම විශ්වාස කළා. රෝහලට රැගෙන යාමෙන් පස්සේ ඇය මියගිය බව නිල වශයෙන් ප්‍රකාශයට පත් කෙරුණා. ඒ අනුව දින කිහිපයකට පස්සේ අවමංගල්‍යයක් සූදානම් කර තිබුණා. ඇය මිනි පෙට්ටිය තුල වැතිර සිටිද්දී හදිස්සියෙම අවදි වුණා. තමන්ගේ වටේ සිටින පිරිස අඬමින් ඉන්නවා දැකලා ඇය දැඩි ලෙස බියටත් භීතියටත් පත් වුණා. ඉන්පස්සේ ඇය කලබල වෙලා කෑ ගහන්න පටන් ගත්තා. සිද්ධ වෙන්නේ මොකක්ද කියලා වටහාගත්ත පිරිස වහාම ඇයව රෝහලට අරගෙන ගියා. ඇය තවමත් පණ පිටින් සිටියත් ඇගේ සැමියා පවසන විදියට ඇගේ ඇස් විවර වෙලා තිබුණත් ඇයට වැඩි වේලාවක් ජීවත් වීමට හැකියාව ලැබුණේ නැහැ. දැඩි සත්කාර ඒකකයේ මිනිත්තු 12ක් වගේ කෙටි කාලයක් පමණක් ජීවත් වෙච්ච ඇය අන්තිමට සදහටම මෙලොව හැර ගියා. ඇගේ මරණයට හේතුව ලෙස අවසානයේ සටහන් වූයේ හෘදයාබාධයයි. අංක 1. වේටර්වරයා තවමත් පණ පිටින්. 28 හැවිරිදි හම්ඩි හෆීස් අල් නුබී නැමැති වේටර්වරයෙක් හෘදයාබාධයකට ලක් වුණා. පරීක්ෂා කිරීමෙන් පස්සේ ඔහු මියගිය බව ප්‍රකාශ කෙරුණා. එයින් පස්සේ ඔහුගේ පවුලේ අය ඉස්ලාමීය චාරිත්‍රයන්ට අනුව අවසන් කටයුතු සඳහා සිරුර සූදානම් කිරීමට පටන් ගත්තා. සිරුර සූදානම් කරලා ඉවර වුණාට පස්සේ සිරුර අවසාන වරට පරීක්ෂා කරලා මරණ සහතිකය අත්සන් කිරීමට එය වෛද්‍ය නිලධාරියා වෙත යොමු කරන අවස්ථාවේදී ඔහු දැක්කේ පුදුම සහගත සිදුවීමක්. එම පුද්ගලයාගේ සිරුර තවමත් උණුසුම් බව. සාමාන්‍යයෙන් මරණයෙන් පස්සේ සිරුරේ උෂ්ණත්වය පහත වැටෙන නිසා මේ කිසිසේත් විය නොහැකි දෙයක්. මියගිය පුද්ගලයාගේ සිරුර සිසිල්ව පැවතුනේ නැහැ. ඒ නිසා ඒ පුද්ගලයා තවමත් ජීවතුන් අතර ඉන්න බව තේරුම් ගත්ත වෛද්‍යවරයා වහාම ඔහුගේ පවුලේ අය දැනුවත් කළා. ඒ අනුව ඉන්පස්සේ අවමංගල්‍යයක් වෙනුවට ඔවුන් උත්සවයක් පවත්වලා ඒ සතුට සමරා තිබුණා. ඉතින් මේ වගේ තවත් රසවත් සහ අමුතු වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.